शुभ दसा ओबुल हेमटम ममद मे वीडियो कथा कर बराबरती कुहमद मे इतरे रातर मस हतरे ओबुल विभाग के लास्ती दैन सेकंड शाय थर्ड शायल रिसर्स मसर बहुत रिसर्स आपू दवा मम्मी सर शायना मधुर करना अनिवार्य अग्ना मैं रिसर्च को मारे वेड कर मम्म अदी नम पाठ करना कि गुडकाई तुम है भाई दें बहुत रेक देना टीके टीके वेगी मैं तंगे गेम बहरा दिए दें मस पास मे कथा करते ओबलो यदा ये गु गेम दें अड़ेलाना आय मता कर तव मस हतर ओबल रास्ते विशेष मिलियाँ दिशास आप कटिया किन्नवागोलो सेकेंड शाइगर हरी थर्ड शाइगर तम लास्ती वेगोलो सिलबस एक सरिया हो दिशा के लिए ओगोलो पुलवा विषयांत तमंगे काले बेदागण सत्यगत सत्य दवास ये हते तमंट वेडकर पुलवा वेलावाने वेडपुर वेडकर दवास गुडा वेडकर ये बेडकरण विलावल बेदागण मैथ्स लमाई गत्ताहम मैथ्स साइड मैथ्स सह फिजिक्स पाड़कर अतर मैथ केमिस्ट्री दागण कुलामुद मैथ्स लमाई गुडक्कायने में समहरायट केमिस्ट्री पाड़करण एक कम्मलियना एनिसा तमांगे पाड़करण काले मैनेज करगंडना केमिस्ट्री अर विषयांदिक मैथ्स पाड़करण के गुडक पहासु वेई ओगलंट अवगे में बायोट ये विधि दागण पुल इतकोट दथाकोलो सब्जेक्ट तुन तमंगे सद्य वेकर इतकोट अनिवार्य पास पेपर्स टीकरण पास पेपर्स अद्यने मेरी अम किसी रटावा तीन इतकोट तमंट ये रटाव अनुगत ये विषय ये पाड़े अम किसी के मेत के नीनो इन सर टाइम तीर द मस हतर तीन तब अनिवार्य टाइम तीयर कर प्रश्न पत्र फिजिक्स एमसीक्यू कर एमसीक्यू पेपर टाइम तीयर कर प्रश्न विना दिखा एवं मूल प्रश्न उगलोट विना दिखा गुड कड़काल की करण बुड़वा एटिक कुहमहरी ओगोलो पलवे प्रश्न टीक इत अड़काल टीका हिता प्रश्न टीक ये अवश्य खाले अगना कर संपूर्ण पैदिक प्रश्न पना इवर कर उत्साह इतकोट दूल मे प्रश्न पत्र करी कर एक हरी वरदी बलन बल वरदी नटिक ये वरदी नटिक वरदने मुखद हेतु थीयरी मतक नेता ये थीयरी बलन बल ये वरदीचेवाड़ हेतु सह तम ये प्रश्ने विवरण विधि गोडनागण विधि लियागण ओने दैन ओय विधि हेट दम सी क्यू प्रश्न पत्र कथा करे एम सी क्यू प्रश्न पत्र स्ट्रक्चर प्रश्न पत्र सह एसे प्रश्न करादि वकवाण फिजिक्स दिदास विश्वेनक और दिदास कोलह इना दिदास विश्वेनक प्रश्न पत्र करण गु वकवाण वर्ष ईलंगट ये प्रश्न पत्र पलवीन वतावकर हमलाकुनु देवनी वतावकर हमलाकुनु तुंगनी वतावकर हमलाकुनु विधि वग्वाट पास दंगलो दास एम सी की वग कर पलवीन वतावट कर लखन की तोट आय देवनी वतावट कर लखन पल अर लखन वा वड़ी लखन प्रमाण गण पुलवा तो यद वरद आय वरदा बे यदा वरद पुआ वरदना नैकना की हुआ एम सी क्यू प्रश्न कथा करी प्रश्न पत्र वेलावती टाइम तीर करा ईट पास एक वेरदी चटिक इतरा करना ऐ वेरदने थीयरी मतकने थीयरी करण होना लियागना ये प्रश्न तम तनियम गोड़नगण तमंट तनियम दिन थीयरी वाल अदान बेरीना विवरण पोत्तीना ये विवरण पोत पाविचिकर पुलवा इतकोट दैन ओगोल मे को संगति गुडपुर आवड़ निवसीतम रिंदी
එතකොට ඔයගොල්ලන්ට යම්කිසි කාල පරාසයක් වැඩිපුර ලැබෙනවා අපිට ලැබුණාට වඩා. අපි ඒ ලෙවල් කරද්දී අපිට උදේ පාරේ ගමන් කරන වෙලාවත් අපිට හානියක්. ඔයගොල්ලන්ට එහෙම එකක් නැහැ. ඒතර ඔයගොල්ලන්ට වැඩිපුර කාලයක් අධ්‍යාපන කටයුතු වලට යොදවන්න පුළුවන්. ඊට පස්සේ පාස් පේපර්ස් ඒ විදිහට වගුවක් ගහලා කරන්න ගන්න ස්ට්‍රක්චර්. සාමාන්‍ය ෆිසික්ස් ස්ට්‍රක්චර් වලට එන්නේ ප්‍රැක්ටිකල් පොතේ. එතකොට තමන්ට ප්‍රැක්ටිකල් ටික නිවැරදි දැනුමක් තියෙන්න ඕනේ. පුළුවන් නම් කියන්නේ දැන් මේක මම නම් මුල ඉඳලම කරා. කියන්නේ ඒ ලෙවල් පටන් ගත්ත කාලේ ප්‍රැක්ටිකල් ටික වෙනම එක තැනකට ගන්න. එහෙම නැත්නම් ඒ පාඩමට අදාළ ප්‍රැක්ටිකල් ටික එක තැනකට ලියා ගන්න පුළුවන්. සහ ඒ විශේෂ කරුණු තියෙනවා. ප්‍රැක්ටිකල් එකේදී ප්‍රැක්ටිකල් එක කරන විදිහ තමන්ට ඒක මැවිලා පේන විදිහට රූපය ඇඳහම පුළුවන් වෙන්න ඕනේ. ඊට අමතරව ඒකේ හරන විශේෂ කරුණු තියෙනවා. ඒ විශේෂ කරුණු ටික තමන් රතු පෑනින් ලියාගෙන හරි එහෙම නැත්නම් highlight කරගෙන හරි වෙනම කොලයකට ගන්න. දැන් structure paper එක කරන්න පුළුවන්. ඊට පස්සේ essay paper එක ගත්තාම essay papers ඒකත් ටයිම් තියලා කරන්න පුළුවන් නම් ඒ ටයිම් තියලා කරද්දි ඔයාට පුළුවන් හැකි වේගෙන් කරලා ඒ සම්පූර්ණ කාලය ගන්න නැතුව යම්කිසි කාලයකට කලින් ඉවර කරන්න උත්සාහ කරන්න. මොකද ඕගොල්ලෝ පාස් පේපර්ස් කරනවා කියන්නේ දෙතුන් සැරයක් එකම ප්‍රශ්නේ ආයෙ ආයෙ කරන්න. එතකොට අන්තිම වෙද්දි ඕගොල්ලෝ අර සම්පූර්ණ කාලයම අරන් අර පුරුදු ප්‍රශ්නේ කරන්නේ ඕගොල්ලන්ට අලුතෙන් ලැබෙන ප්‍රශ්නේ අර ටයිම් එක ඇතුළත කරගන්න බෑ. මොකද අලුතෙන් ප්‍රශ්නයක් හම්බුනහම අලුතෙන් හිතන්න ඕන. හිතපු ප්‍රශ්නයක් හිතන්නත් ඒ වෙලාව යනවා නම් අලුතෙන් ප්‍රශ්නයක් හිතන්න ඊට වඩා වෙලාව යනවා කියන එක ඕගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. ඒ නිසා හැම තිස්සෙම හැම පේපර් එකක්ම ආයෙ ආයෙ කරද්දි ඒ පේපරේ තියෙන ටයිම් එකට වඩා අඩු කාලෙකින් ඉවර කරන්න උත්සාහ කරන්න. ඊළඟට මොඩල් පේපර්ස් ගැන අපි කතා කරමු. මොඩල් පේපර්ස් ගත්තාම ඕගොල්ලෝ පාවිච්චි කරන ඕනෑ මොඩල් පේපර් එක උත්තර තියෙනවා නම් ගොඩක් හොඳයි. මොකද තමන් පේපරේ කරාට පස්සේ තමන්ට හරිවැරදි බලා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ හරිවැරදි බලලා අර මම පාස් පේපර්ස් කරන්න කිව්ව පිළිවෙලටම කියන්නේ වැරදිච්චවා විතරක් විවරණය කරලා ඇයි වැරදුනේ කියන එක විස්තරයක් ලියන්න ඕනේ. ඊට අමතරව ඔයගොල්ලෝ සමහර විට කණාගහන MCQ ඇති. එහෙම තිබුණොත් ඔය පේපර් එක කරලා තියව මාක් කරන්න. මොකද ඔය හරි ගියාට ඇත්තට මෙතන තියරි එක දන්නේ නැහැ. ඒව පේපර් එක කරද්දි මාක් කරලා තිබිලා හරි ගියොත් ඒත් ඒවත් ආයෙ නැවත බලන්න. ඊට අමතරව විශේෂ කරුණක් තමයි ස්කූල් පේපර්ස්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ස්කූල් පේපර් එකට ගොඩක් ටීචර්ස්ලා සරලා ගෙස් කරනවා මේ අවුරුද්දේ මොකද්ද එන්න පුළුවන් කියලා. ඒගොල්ලන්ට තියෙන අත්දැකීම වැඩි ඇත්තටම. ඒ නිසා ඒගොල්ලන්ට ඒ ගෙස් කිරීම ගොඩක් දුරට සාර්ථකව කරන්න පුළුවන්. එතකොට දැන් ඕගොල්ලෝ ස්කූල් පේපර්ස් අරගෙන කරන්න ඒකෙත් ටයිම් තියලා කරන්න. මේ දැන් මාස 4 තුල ඕගොල්ලෝ කරන සියලුම ප්‍රශ්න පත්‍ර ටයිම් තියලා කළ යුතුමයි. මොකද මාස 4ක් කියන එක ඇතුළත ඕගොල්ලොන් ටයිම් හදාගත්තොත් ඕගොල්ලොන්ට ඒ ලෙවල් පේපර් එක කියන එක ඉතාම පහසෙන් කරන්න පුළුවන්. මේ අතර ඇති දැන් ඔක්කොම අමතක වෙච්ච ළමයි දැන් සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි සහ ෆස්ට් ෂයි කරත් දැන් මට මුකුත් මතක නෑ කියලා හිතන අය ඇති. අයියෝ මට මේක කරගන්න පුළුවන්ද කියලා හිතන අය ඇති. අනිවාර්යෙන් කරගන්න පුළුවන් තමන්ට බෑ කියලා හිතෙනවා නම් මුලේ ඉඳලා ඒ පාඩම් වලට අදාළව ප්‍රශ්න කොටසින් කොටසට අයත් ප්‍රශ්න සතියක් ඇතුළත ඔක්කොම කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ පාඩමේ අනු කොටස් වලට අදාළව ප්‍රශ්නක් වගේ අරගෙන කරන්න උත්සාහ කරන්න. එතකොට ඕගොල්ලන්ට පුළුවන් ඒ අනු කොටස තමන්ට පුළුවන් බව තහවුරු කරගන්න. ඒ විතර නෙමෙයි ඕගොල්ලෝ ස්ට්‍රක්චර් ප්‍රශ්න පළවෙනි ස්ට්‍රක්චර් ප්‍රශ්න ටික 2020 වෙනකම් ඒ ස්ට්‍රක්චර් ප්‍රශ්න ටික එක දිගට කරන්න. එක දිගට කරන්න කියන්නේ පැයක් ඇතුළත ඕගොල්ලන්ට අනිවාර්යෙන් ප්‍රශ්න 4ක් ලියන්න පුළුවන්.
ඒ වගේ පැයක් ඇතුළත ප්‍රශ්න හතරක්. ඒ විදිහට සතියට දවස් 7ට ප්‍රශ්න හතර ගානේ කරන්න. එතකොට පළවෙනි ප්‍රශ්න හතර කරොත් අද හෙටත් පළවෙනි ප්‍රශ්න හතර කරන්න. දැන් 2020 ගත්ත 2020 19 18 17 කියන ප්‍රශ්න පත්‍ර හතරේ පළවෙනි ප්‍රශ්න හතර අද කරනවා නම් හෙට 16 15 14 13 කියන ප්‍රශ්න පත්‍රටි කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් දෙවැනි ප්‍රශ්නේ. දෙවැනි ප්‍රශ්නේ නම් තාපේ ප්‍රශ්නින් ස්ට්‍රක්චර් එක ඒ ප්‍රශ්න ටිකත් ওই විදිහටම කරන්න පුළුවන්. ආයේ 3 සහ 4 ප්‍රශ්නත් ওই විදිහටම ටයිම් තියලා කරන්න. එතකොට ඕගොල්ලෝ කරන්නේ යම්කිසි එක කොටසකට අදාළ ප්‍රශ්න ටික තමයි ඕගොල්ලෝ එක දිගට කරන්නේ. තාපයට අදාළ ස්ට්‍රක්චර් ප්‍රශ්න ටික. එතකොට විද්‍යුත් ශාස්ත්‍රය නේද? ධාරා විද්‍යුතය සහ ඉලෙක්ට්‍රොනික විද්‍යුතය කියන කොටසට අදාළව ප්‍රශ්න ටිකක් එක දිගට කරනවා. ඊට අමතරව ආලෝකය සහ ධ්වනිය පාඩම යටතේ එක දිගට ප්‍රශ්න ටිකක් කරනවා. එතකොට ඕගොල්ලොන්ට ෂුවර් මට මේ කොටස පුළුවන්. එතකොට බඩ පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යෙන් ගොඩදා ගන්න පුළුවන්. මට තාපය කොටස් ටික පුළුවන්. එතකොට තාපය පොත ඕගොල්ලොන්ට එක දිගට දවස් දෙකක් බැලෙනවා. පාඩම් කරනවා. හොඳටම දුර්වලයි නම් ඕගොල්ලෝ පොත් ටික ගන්න පොත් ටික දවස් දෙකකින් හරි තුනකින් සතියේ දවස් දෙකක් තුනක් ඇතුළත ඒ සියලුම පොත් ආයේ මුලින් ඉඳලා අපිට යම්කිසි වේගයකින් කියවන්න පුළුවන් මේ විදිහට කියවලා මුළු සියලුම පොත් ටික නැවත බලන්න. මොකද තමන්ට තියරි මතක නැතුව මේ ෆිසික්ස් කොහොමත් කරන්න බෑ. දැන් මම මේ කියන්නේ ෆිසික්ස් වලට විතරයි. දවස මං කිව්වා විෂයන් තුනටම බෙදා ගන්න කියලා. දවස විෂයන් තුනකට බෙදා ගන්න ඒ විදිහට සතියටම ප්ලෑන් එකක් ගහන්න. ඒ ප්ලෑන් එක දිගටම ඕගොල්ලෝ ක්‍රියාත්මක කරන්න ඕන. එතකොට දැන් මං මෙතනදී ගොඩක් කරුණු කිව්වා. පාස් පේපර්ස් කරන්න කිව්වා වගුවක් විදිහට ගහලා. ආයේ දෙවැනියට කිව්වා ඒවල විවරණ ලියන විදිහ සහ පාස් පේපර්ස් ස්ට්‍රක්චර් ටික එක දිගට කරන්න කොහොමද කියන ටික කිව්වා. ස්කෝල් පේපර්ස් කරන්න කිව්වා. මොඩල් පේපර්ස් කරන්න කිව්වා. එතකොට දැන් ඕගොල්ලෝ පේපර්ස් කරන විදිය. ඊට අමතරව පාඩම් මතක තියාගන්න, තියරි මතක තියාගන්න මම කිව්වා සතියේට අවම දවස් 3ක් ඇතුළතවත් තමන්ගේ මුළු සිලබස් එකටම අදාළ පොත් ටික නැවත බලන්න පුළුවන් විදිහට. ඒ පොත් ටික එකට අරගෙන නැවත දවස් 3ක් ඇතුළත මුළු සිලබස් එකම තමන්ගේ ඔළුවට දාගන්න. එතකොට මේ විදිහට මේ කරුණු ටික ඕගොල්ලන්ට නිවැරදිව කරගන්න පුළුවන් වුණොත් අනිවාර්යෙන් මේ A level විභාගෙට හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න මේ අතර ඇති මම මුලදීම කිව්වා වගේ දැන් අර මේ සැරේ විභාගෙ කොහොම හරි කරනවා කියලා තිබ්බ ගැම්ම නැති වෙච්ච අය. සමහර විට පිරිමි ළමයි නම් වීඩියෝ ගේම්ස් ගහන්න ආයෙ පටන් අරගෙන නැති. එතකොට කෑලමයින මොනා හරි ෆිල්ම් බලන්න පුරුදු වෙලා ඇති. ඒවා නවත්තන්න මේ මාස 4ට. උපරිම මාස 4කට නවත්තන්න. ඒ මාස 4 කැප වෙන්න වීඩියෝ ගේම්ස් ෆිල්ම්ස් බලන එක නවත්තලා මේ A level විභාගයට විතරයි. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මේ මාස 4 ඇතුළත හොඳ රිසල්ට් එකක් ගන්න.